අය හැමෝටම පැයක් පුරාවට ඔයාලට ඩේටා දන්සලක් මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඩේටා කෝල් මැසේජ් දන්සලක් ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක කොහොමද ලබා ගන්නේ? මේක කොහොමද හදාගන්නේ එක තමයි අද කතා කරන්නේ. ඉතින් මේ වගේ වීඩියෝ හැමදාම ඔයාලට බලන්න පුළුවන්. ඔයාලට වටින ගෙන වීඩියෝක් තමයි මම අරගෙන ඉන්නේ මගේ channel එකෙන්. ඉතින් ඔයාලා දන්නවා. ඉතින් මේ වගේ වීඩියෝ බලන්න නම් ඔයාලට අනිවාර්යයෙන් මෙන්න මේ විදිහට channel එකට එකතු වෙන්න ඕනේ. එකතු වුණොත් තමයි මේ වගේ තොරතුරු ඉතා ඉක්මනින්ම ඔයාලට දැනගන්න වගේ මේ වගේ වටිනා කියන එකක් බලන්න පුළුවන් හැකියාව තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලා channel එකට එකතු වෙන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට මෙතන ඔයාලට ඊතලේ පෙන්න තැනින් ඔයාලා ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන බෙල් අයිකන් එකක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. එතනිමුත් ආපහු ටච් කරන්න ඒ හරියෙන්ම. ඊට පස්සේ මෙතන ඕල් කියලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන ඊතලේ පෙන්න තැනින්. එතනිමුත් ඔයාලා මේ විදිහට ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලට හරියටම සාර්ථකව channel එකට එකතු වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මම දාන වීඩියෝ ටක් ගාලා ඔයාලට බලන්න පුළුවන් හැකියාව තියෙනවා. හරි තොරතුරු හරියටම දැනගන්න. ඔය විදිහට ඔයාලට channel එකට එකතු වෙන්න පුළුවන්. එකතු වුණොත් ඔයාලට තමයි මේ විදිහට වැදගත් වෙන වීඩියෝ එකක් බලන්න පුළුවන් හැකියාව තියෙන්නේ. මේ වීඩියෝ එක හොඳ නම් මං ෂෙයා කරන්න, යාළුවන්ටත් වැදගත් වෙයි. ඉතින් ඔන්න 12 13 දවස් දෙක විතරයි මේක ඔයාලට ලබා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඉතින් අදත් ඔයාලට මේක ලබා ගන්න පුළුවන් හැකියාව තියෙන අද 13 වෙනිදා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේක ලබා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. මෙන්න මේ විදිහට ඔයාලට පුළුවන් මෙතන පෙන්න විදිහට ඔයාලා ඩයල් පෑඩ් එකට ගිහලා මෙන්න මේ විදිහට ටයිප් කරනවා. ටයිප් කරලා වෙලා මෙන්න මේ විදිහට ඔයාලට මේක ලබා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක ඔයාලට පැයක් පුරාවට ඩේටා නොමිලේ, පැයක් පුරාවට කෝල් නොමිලේ, පැයක් පුරාවට SMS නොමිලේ කියලා තමයි මේ විදිහට සඳහන් කරලා තියෙන්නේ. ඉතින් දවසකට පැයයි තමයි මේක දෙන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට මේක ගන්න පුළුවන් වෙන්නේ හැම සිම් එකකටම ඔයාලට මේක ලබා ගන්න පුළුවන් හැකියාවක් නෑ. මේක හච් සිම් වලට විතරයි ඔයාලට බලා ගන්න පුළුවන් හැකියාව තියෙන්නේ. ඔයාගේ හච් සිම් එකක් තියෙන කෙනෙක් නම් ඔන්න ඔයාටත් මේක ලබා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මෙන්න මේ විදිහට අනිවාර්යයෙන් මේක ලබා ගන්න. නොදන්න අයට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ලබා ගන්නවා නම් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට ඔයාට සිම් එකක් තියෙනවා, හච් සිම් එකක් ඔයාටත් තියෙනවා නම් ඔයාලට පුළුවන් මේක ලබා ගන්න. ඔයාලට පුළුවන් තරුවයි 322 හැෂ්, තරුවයි 322 හැෂ් ටයිප් කරලා වෙලා ඔයාලට කෝල් එක ගන්න පුළුවන්. ඊට පස්සේ මේක ඇක්ටිව් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. එතනින් ගිහිල්ලා ඔන්න ඔය විදිහට ඇක්ටිව් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට පැයක් පුරාවට ඔයාලට ඩේටා ලබා ගන්නයි, ඒ වගේම ඔයාලට කෝල් ලබා ගන්නයි, මැසේජ් දාන්නයි. ඉතින් එහෙනම් මේ වීඩියෝ එක හොඳ නම් ඔයාලට බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු ඔයාලා.